මං අද ගියා ක්‍රිස්ටල් හොයාගෙන. මං පාරේ ඇවිදගෙන යනකොට දැක්කා එක තැනක මිනිස්සු කට්ටියක් වට වෙලා මොකද්ද දිහා බලාගෙන ඉන්නවා. ඉතින් මා ගිහිල්ලා බැලුවා මොකද්ද එතන වෙන්නේ කියලා. එතන මිනිස්සු ඇත්තටම ක්‍රිස්ටල් හොයනවා. මෙතන මේ කට්ටියක් ඇවිල්ලා මේ ගල් විකුණනවා. මේ පොඩි ගලක් යූරෝ 6යි ලොකු ගලක් යූරෝ 12යි. අපි මුලින්ම සල්ලි දීලා ගලක් ගන්න ඕනේ. ඊට පස්සේ මෙයාලගේ මේ තියෙන මැෂින් එකට දාලා මෙයාලා මේක ක්‍රැක් කරලා දෙනවා අපිට. ඉතින් සමහර විට මේ ගල ඇතුලේ ක්‍රිස්ටල් තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඉතින් වාසනාව තිබ්බොත් ක්‍රිස්ටල් හම්බ වෙනවා. නැත්තම් ඉතින් සල්ලිත් නෑ ක්‍රිස්ටලුත් නෑ. ඉතින් මෙතන මිනිස්සු ඔක්කොම වට වෙලා බලන් ඉන්නවා. ඉතින් ගලක ක්‍රිස්ටල් හම්බුනොත් එහෙම මෙතන ඉන්න මිනිස්සු අප්පුඩි ගහනවා, මාරම සතුටුයි, මාරම කියුරියස්. ඉතින් මටත් හිතුණා මෙතනින් ගලක් අරන් බලන්න ඕනේ මට ලක් එක තියෙනවද කියලා. ඉතින් මාත් ගලක් සල්ලි දීලා අරගෙන මෙයාලගේ මේ මැෂින් එකට දාලා ක්‍රැක් කරලා බැලුවා මටත් වාසනාව තියෙනවද කියලා. ඉතින් වාසනාව කියන්නේ මටත් ක්‍රිස්ටල් හම්බුණා. මං ඔයාලට පෙන්නන්නම් මට හම්බ වෙච්ච ක්‍රිස්ටල්. ඒක මාරම ලස්සනයි. දිලිසෙනවා. මේ තියෙන්නේ මට හම්බ වෙච්ච ක්‍රිස්ටල්. මාරම ලස්සනයි ඒක. එහෙනම් තව වීඩියෝ එකකින් හමු වෙමු. බයි.